හෙලෝ අපි ටෝක් අද මම කතා කරන්න යන්නේ AliExpress එකේ CPCN tracking number එක ගැන. ඉතින් මොකක්ද මේ CPCN tracking number එක කියන්නේ? ඔයාලා දාපු සමහර order වල මෙහෙම tracking number එක ගාවින් CPCN කියලා දැකලා ඇති. මේ CPCN tracking number වලින් ලැබෙන භාණ්ඩ අපිට ලැබෙන්නේ තැපෑලෙන්ද නැත්නම් වෙනත් delivery service එකකින්ද? කලින් තිබුණ tracking number service වලට මොකද වුනේ? දැන් AliExpress එකෙන් CPCN tracking number එකමද පාවිච්චි කරන්නේ. ඒ tracking number එකෙන් එන භාණ්ඩ වලට ලංකාවේ delivery පහසුකම් තියෙනවද? වගේ කාරණා තොගයක් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අමතක නොකර මගේ YouTube channel එක subscribe කරන්න, bell button එක on කරලා තියාගන්න. වීඩියෝ එක අවසාන වෙනකල් හිටියොත් නියම ආරංචියකුත් මේ delivery පහසුකම් ගැන දැනගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. ඔයා AliExpress එකේ order දාපු කෙනෙක් නම් BW කියන tracking number එක මතක ඇති. මෙන්න මේ company එක හරහා තමයි AliExpress භාණ්ඩ හුඟක් delivery කළේ. BW කියන්නේ Bridge World Wide Express කියන කම්පැනි එකට. ඒත් මේ කම්පැනි එකේ නොසැලකිලිමත්කම නිසා නිවැරදිව සේවාව සපයන්න ඒගොල්ලන්ට බැරි වුණා. AliExpress එකටත් හුඟක් චෝදනා ආවා මේ කම්පැනි එක සම්බන්ධයෙන් පාරිභෝගිකයන්ගෙන්. මේ සේවාව හොඳ නෑ කියලා කලකිරුණු පාරිභෝගිකයෝ රීෆන්ඩ් පවා AliExpress එකෙන් ගන්න පෙළඹුණා. ඉතින් BW ලගෙන් භාණ්ඩ එවන්න එපා කියලා sellers-ලට client-ලා එල්ලීම් කරන්න බව පෙළමිලා තිබුණා. ඉතින් මේ සිද්ධිය නිසා ඩිංග BW සර්විස් එක නැති වෙලා යන ගමන් CPCN කියලා සේවාවක් දකින්න ලැබුණා. ඉතින් ලංකාවට මේ CPCN tracking number එක හරහා එන භාණ්ඩ කෙලින්ම delivery කරන්න Common Line Express කියලා ආයතනයක් තියෙනවා. ඉතින් Common Line Express ආයතනය පවසන ආකාරයට CPCN මගින් track කරන AliExpress භාණ්ඩ වටේ යන්නේ නැතුව කෙලින්ම වුන් අතින් delivery කරන බවයි අපිට වැඩි දුරටත් දැනගන්න ලැබුණේ. ඉතින් ඔයාලා අමතක නොකර ඔයාලගේ address එකත් එක්ක phone number එක දාන්න. Bridge World Wide ආයතනයේ බංකොලොත්භාවය නිසා ඇති වුණ ගැටලු නිසා අපි දාපු සමහර AliExpress order කොහෙද තියෙන්නේ කියලාවත් අපි දන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ගැටලුව නිසා දැන් මම කියන්නේ ඒකට නියම ආරංචියක් දුන්න AliExpress විසඳුම ගැන. ඒක තමයි මම කලින් කිව්ව CPCN tracking number එක යටතේ ලංකාවේ Common Line Express ආයතනය අලුත්ම වැඩපිළිවෙලක් සමග ඔයාගේ ඕඩර් එක මාසයක් පරක් වුණත් රටේ තියෙන අරබුද කළමනාකරණය කරලා කොහොම හරි ඔයා ගාවට ඩිලිවරි කරලා දෙන එක. ඉතින් Common Line Express ලගේ මොකක්ද මේ වැඩපිළිවෙල කියලා ඔයා දැන් හිතනවා ඇති. ඔයා දාපු AliExpress භාණ්ඩයක් ඔයාට Common Line හරහා ලැබෙන්න තියෙනවා නම් ඔයා දාපු phone number එකට call කරනවා යාලා. කරලා කියනවා අපි මෙන්න මේ අදාළ දිනේ ඔයාගේ ගේ ගාව තියෙන town එකට එනවා. මෙන්න මේ වෙලාවට ඔයාට එන්න පුළුවන් නම් ඔයාගේ භාණ්ඩය අපිට බාර දෙන්න පුළුවන් කියලා. ඒ වගේම එයාලා delivery එකට කෝල් එකක් දීලා කන්ෆර්ම් කරලා ඒ ඕඩර් එකට item number එකක් දෙනවා. ඒ item number එක ඔයාට SMS එකෙන් ඔයාගේ අර phone number එකට එනවා. එහෙම කරන්නේ ඔයාගේ ඕඩර් එක හඳුනා ගැනීමේ ක්‍රමවේදයක් විදිහට. රටේ තියෙන තෙල් ප්‍රශ්නයත් එක්ක මෙයාලට මේ හැම ඇඩ්‍රස් එකටම ගිහිල්ලා ගේ ගාවටම මේ item බාර දෙන්න බැරි නිසා තමයි මේ වැඩපිළිවෙල පට්ට විදිහට ඒගොල්ලෝ ඕගනයිස් කරලා තියෙන්නේ. ඉතින් BMW එකත් එක්ක බලද්දි හොඳම සේවාවක් විදිහට මේ Common Line සේවාව අපිට තහවුරු වෙලා තියෙනවා. අපි එහෙම බඩු අරගෙන තියෙනවා. ඉතින් හොඳයි කියලා අගයන්න පුළුවන් සේවාවක් නිසා මමත් ඒ සේවාවෙන් ඕඩර් ගත්ත නිසාත් ඔයාලට ඉදිරියේ දාන ඕඩර් මෙයාලගෙන් තමයි ගෙනත් දෙන්න තියෙන්නේ කියලා මටත් ආරංචි වුණා. ඉතින් අගය කළ යුතුම සේවාවක් විදිහට තමයි මේ ආයතනය අපිට අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ වැඩපිළිවෙල දිගින් දිගටම කරගෙන ගියොත් අපිටත් එයාලටත් හැමෝම මේ ඩිලිවරි ගැටලුව අවම කරගෙන අපේ AliExpress ඕඩර් අවශ්‍යතා කළමනාකරණය කරගන්න පුළුවන්. ඉතින් CPCN tracking number එකෙන් ඔයාට ඕඩර් එකක් ලැබෙන්න තියෙනවා නම් දාන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට මේ ආරංචිය අනිවා සුබ වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආයෙත් එන්නම්. subscribe කරලා bell button එක on කරලා තියාගන්න. ලබන වීඩියෝ එකෙන් අනිවාර්යෙන්ම අපි හම්බෙමු.